जनवरी हेनिद सिकुराद अद साधा सभा माता रेमंड ऑफ पेनोफोर्थ केन पियतुमाव शुद्धवंत्या वसीपत्करण दवस विशेषात्व एकदास एक हेत्तपाय उपदीला मियादुन एकदास दिसीय हेत्तपाय दिवसर सियाक जीवत्तुना उंद रदल पौलकट दावुपन ओहु बासिलोनावे ओगे अध्यापनितामत्म इहलिन्म करगने अन्नट ओहुट शक्तिय वासनाव लैबुना ए निसावेन्म अवुरुदु विस्सक वयसेदी ओ फिलोसफी नेत्तं दर्शनवादय उगन्वन्नट पटन गत्ता किसीम मुदलाक अय नोकर अनित्तयट उगन्वन्नट इगनीमे कटयुतु वलट लोकु आशावक एल्मक दैक्कुवा ए वगेम ओहु අවුරුදු 10කට පස්සේ මාස්ටර් ඩිග්‍රියක් ලබා ගන්න උපාධියක් ලබා ගන්නවා ඒ උපාධිය තුලිනුත් විශේෂයෙන්ම කැනන් ඇන් ද සිවිල් ලෝ පිළිබඳව නීතිය පිළිබඳව ඒ උපාධිය ලබාගෙන ඒනුත් ඔහු මොකද කළේ අන් අයට උගන්වන්නට පටන් ගත්තා මෙම කාලය ගෑවැමින උට අවුරුදු 47ක් වයසදී 1222 දී උට ආශාවක් ඇති වෙනවා පැවිදිවරයෙක් වෙන්න ඒ නිසා අවෙන්ම ඩොමිනිකානු නිකායට ඇතුළු වෙනවා एक दास देशीय विशेष देखे जो ऐतुलु वेद्दी निकाय आरंभ कर पु मुनिवर आशुदो डोमिनिक मुनितुंद्रया मियादिला मास अटक पितरायांता इत पास्से ओव नोविस केनेक कैतियर आंदुनी कारामे शिष्य कैतियर तो मैं आतलीस हात एवरीदी पुद्गलया ऐतुलु करान्ने अनेकुत सामान्य नोविस केनेक वेद्दी अवुरुदु दासे आई अवुरुदु दहाटक दहानाम्याक मे वगे पुंची वायस ए वगे देगुण्याक महा දැවැන්තෙක් අධ්‍යාපනයේ ඉහළටම ගිය පුද්ගලෙක් හැබැයි ඔහු තුළ තිබිච්ච මේ නිහතමානී ගුණාංගය ඔහු සමග සිටි පුංචි දරුවන් සමග නැත්තම් පුංචි මල්ලිලා සමග ඔහු බෙදාගත්තා. එහිදීත් ඔහු උගන්වන්නට පටන් ගත්තා. ඔහුගේ සුපීරියස්ලා නායකයෝට එක්තරා විදිහක පෙනන්ස් වගේ අදුන මර්ධන ක්‍රියාවක් දුන්නා. ඔහු බලාගෙන ඉතියා මොකද්ද මේ මර්ධන ක්‍රියාව කියලා. ඒ මර්ධන ක්‍රියාව තමයි පොතක් ලියන්න නැත්තම් පොත් ලියන්න පාපුච්චාරණය හා සම්බන්ධ කරගෙන මිනිසුන්ග දැනුවත් කරන්න. ඉතින් ਉਹ ඒක බොහොම ආදරෙන් ලියන්න පටන් ගත්තා, උදේශනා කරන්නට පටන් ගත්තා, උගන්වන්නට පටන් ගත්තා. විශේෂයෙන්ම ඔහුගේ ඉගැන්වීම් තුල මේ ජුදෙව්වරුන් විතරක් නෙමෙයි මොස් ජාතිකයෝ පවා මනස්ථාපණය වෙලා දේව සභාවේ සත්‍යාගම වැළඳගත්තා. ගොඩාක් වෙලාවට මේ වහල්ලු වගේ හිටපු මේ මොස් කියන ජනකොට්ටාසය ක්‍රිස්තියානි බැතිමතුන් බවට පත් වෙන්නටත් ඔහුගේ ඉගැන්වීම් වලට ඔහුගේ යාඥා ශ්‍රද්ධා ජීවිතයට පුළුවන් වුණා. ඒ කාලේදී ශුද්ධාසනයේ තුල හිටපු ග්‍රෙගරි ද 9th 9 වෙනි ග්‍රෙගරි කියන ශුද්ධෝත්තම පියතුමා 1230 දී ඔහුව රෝමයට කැඳවා ගන්න ලබනවා. ඔහුට නොඑක් නොඑක් විදිහේ කාර්යයන් වලට නියැලීමට ආරාධනා කළා. ඒ අතරතුරේදී ශුද්ධෝත්තම පියතුමා ඔහුව කන්ෆෙස හැටියට තමාගේම පෞද්ගලික පාපුච්චාරණ යහන පියතුමා හැටියටත් ඔහුව තබා ගන්නවා. ඒ අතරතුරේදී ඔලියපු ඒ පොත්පත් ටික අවසන් කරන්නට ඔහුට හැකියාව ලැබුණා. මේ වින්දා 1235 දී ඔහු රදගුරු තුමෙක් හැටියට නිල වශයෙන් පත් කරන්නට මේ ශුද්ධාසනයේ විසින් තෝරා පත් කරගනු ලැබුවා. හැබැයි ඔහු එහෙට එක හෙළාම විරුද්ධ වුණා. තමා පූජකයේ කැටියට විශේෂයෙන්ම මේ ඩොමිනිකානු නිකායේ උන්නතිය වෙනුවෙන් කැප වෙලා වැඩ කරන්නට මට අවශ්‍යයි කියලා බලන්න ඒ පදවි තානාන්තරේ පවා එක්තරා විදිහක ප්‍රතික්ෂේපයකට ලක් කළා. ඒ නිසාවෙන්ම පසු කාලයක 1238 දී ඔහු මාස්ටර් ජෙනරල් ඔෆ් ද ඩොමිනිකන් ඕඩර් ඩොමිනිකානු නිකායේ ඒ උපාධ්‍ය පියතුමා අර තමාගේ ඒ නායකයා ඩොමිනිකන් ශුද්ධ ඩොමිනික් මුන්දේ මියදුනන් පස්සේ ඔහුව පත් කරගනු ලැබුවා. ඉනනතුරු ඔහු හැම නිකායේට පුතම සහෝදර පියතුමන්ලා සමග සංවාදයේ දිමින් අවශ්‍ය කරන නීති රීති සම්පාදනය කරමින් මේ නිකායේ ව්‍යාප්තියට ලොකු වෙහෙසක් මහන්සියක් දරලා ඔහු කටයුතු කළා. පසු කාලයකදී 1601 දී ඔව ශුද්ධාසනේ ශුද්ධවරයෙක් බවට පත් කරනු ලැබුවා. දැන් බලන්න ඔහුගෙන් අපට ගන්න තියෙන පාඩම තමයි he preferred නැත්නම් මේ ශුද්ධවන්තයා රේමන් preferred the humble roads in life rather than avenues to power. බලය ඉදිරියේ නොසැලී සිටියා.
බලය කෑදරකමින් තමා වෙතම එන්නට ඕන බලයක් හැටියට හිතුවේ නැහැ. නියතමානී මාවත තමයි ඔහු තෝරාගත්තේ. පැවිදියාව තුල ඉදිරියට ගියා. රාජගුරු ප්‍රසාදිවරයෙක් වෙනවට වඩා මගේ පැවිදියාව තුල ශ්‍රද්ධාවෙන් විශ්වාසයෙන් මේ නීති රීති වලට මම එකගව ජීවත් වෙන එක හොඳයි කියන දේ ඔහු තමගේ ජීවිතයෙන්ම පෙන්눔 කළා. එක්ස්ට්‍රා ඕඩිනරි පර්සන් අවුරුදු 100ක් ජීවත් වුණු මහා ප්‍රබල පුද්ගලයෙක්. දෙවියන් ඉදිරියේ ප්‍රසන්නව ජීවිතයක් ගත කළා. ඒ නිසා අපටත් උන්වහන්සේට අපේ හැකියාව හැදියාව මේ කමියුනිටි එක තුල ජීවත් වෙන්නට නැත්නම් සංඝයාක් තුල ජීවත් වෙන්නට උන්වහන්සේ ආරාධනා කරනවා. ඒ ආරාධනාව අපි කෙසේද බාරගන්නේ? මේ ශුද්ධවරයාගෙන් අපි ඉගෙන ගනිමු. ආ දේව වචනේ ලෝක්තුමාද ලාදුරු රෝගීකව සුවය පිළිබඳව ඒ ලස්සන කතා පොත ගෙනහැර පානවා. මේ ලාදුරු කියන්නේ අද සමාජයට කොරෝනා වගේ මුළු සමාජෙම කොන් කරපු කිසිම කෙනෙක් ළඟටවත් යන්න තිමා භයානක වසංගතයක්. ඒ නිසා වෙන්න මේ ලාදුරු රෝගී අහනවා, ස්වාමිනී ඔබ කැමතිනම් මාව සුව කරන්න. එතකොට ස්වාමින් වහන්සේ කියයිද, මම අකමැතියි කියලා. මේ ආදරණීය වෛද්‍යවරයා, දිව්‍ය වෛද්‍යවරයා කියන මම කැමති අත දිගු කරලා ඔබ සුවපත් කරනවා. යන්න ඔබගේ නායකයන්ට පූජකයන්ට කියන්න මේ දේ සිද්ධ වුණයි කියලා. බලන්න තමා පිට ගෞරවය නම්බුව ලබා ගන්නට හිතුවේ නැහැ. මේ ගෞරවය ලැබිය යුතු පුද්ගලයන් කරා ඔබ යොමු කරනවා. දැන් ගින් මේ පූජකයන් තුලින් ඔබ සුවපත් වුණායි කියන සාක්ෂිය ලබා ගන්න. අද කොරෝනාවත් ඕකයි. කොරෝනාව හැදිලා සුවපත් වුණාට පස්සේ මේ මොයිස්චර් නැත්තම් සෞඛ්‍ය නිලධාරි නැවිලා ප්‍රකාශයට පත් කරනවා. දැන් ඔහුට ඇයට සමාජගත වෙන්නට පුළුවන්. ඔය වගේම තමයි ලාදුරු. එනිසායි ස්වාමීන් වහන්සේ කියන්නේ යන්න පූජකයන් වෙත ගොස් පෙනී සිට ඔබේ පවිත්‍ර වීම සඳහා සාක්ෂිය ලබා ගන්න කියලා. කාටවත් කියන්නට එපා. උන්වහන්සේ කැමති නෑ ප්‍රසිද්ධ වෙන්න. චීප් පොපියුලාරිටි ඊ වෙහෙමන්ට්ලි ප්‍රොහිබිටඩ්. නැත්තම් ඊ ඩිෆෙන්ඩඩ් ඊ ඩිඩ් නොට් වොන්ට් දිස්. මට කැමති නෑ මේ අනිත් අයගේ ගෞරව උපාධි ලබා ගන්න. ඒ නිසා උන්වහන්සේ කියනවා මේ කාටවත් කියන්නට එපයි කියලා. හැබැයි මොකද වුනේ, මේ සුවය ලැබපු හැමෝම කම් කරපු මේ ලාදුරු රෝගියා නිකන් හිඳීද හැමෝටම කියාගෙන කියාගෙන ගියා. හැම කෙනෙක්ම කොන් කරද්දි මේ ස්වාමීන් වහන්සේ විතරයි මාව සුව කළේ. ඒ නිසා ආද අපි ඇතුළාන්ත ලාදුරු රෝගී වලින් පෙරෙන මොහොතක් ස්වාමීන් වහන්සේ ඉද දෙමු. මේ නිහතමානී චරිතය රේමන් ඔෆ් පෙනෝෆෝත් කියන ශුද්ධවරයා වගේ මොනතරම් දැනුමක් තිබුණත් නිහතමානී වෙලා දේවාදරයෙන් ඇතුළත පුරව ගන්න ස්වාමින් වහන්සේට ඉඩ දීලා අපගේ ජීවිතත් ශුද්ධවන්ත කරගනිමු. ශුද්ධ රේමන් මුනිඳුනි අප නිසා යාක්ෂා කළ මැනව. ආමෙන්. ජේසුස් වේදයි.